පොඩ්ඩක් ඉන්න. ඔයා දන්නවද? මෝරෙක් වගේ දරුණු පෙනුමක් තියෙන පාරේ යන ඕනෑම වාහනයක් පාර අයින්නට කරවන්න තරම් විනාශකාරී සද්දයක් තියෙන කොල්ලෝ කෙල්ලෝ දෙගොල්ලම වගේ ආස කරන ජර්මනියෙන් නිෂ්පාදනය කරන පාරේ යන සක්විති රජා. මේ තමයි BMW S1000 RR. මේක ඇතුලේ තියෙන්නේ නිකම්ම එන්ජින් එකක් නෙවෙයි මචං. BMW ලගේ 999cc inline 4 engine එකක් ආවත් මේකේ තියෙන විශේෂත්වය තමයි BMW Shift Cam technology එක. ඒ කියන්නේ low RPM වලදි වගේම high RPM වලදීත් ඒක සමාන දරුණු පවර් එකක් මේකෙන් දෙනවා. අශ්ව බල 205ක් සහ එක වද්දි තප්පර 3කටත් අඩු කාලයකින් පැයට කිලෝමීටර් 100 සීමාව පන්නනවා. මේකේ තියෙන M quick shift එක නිසා ක්ලච් එක අල්ලන්නේ නැතුව ගියර් එකක් උඩට දාද්දි එක්සෝස්ට් එකකින් එන ඒ පොප් ඇන්ඩ් බැං සද්දය ඇහෙනකොට ඕනෑම කොල්ලෙක්ගේ ඇඟේ ලේ රත් වෙනවා. ඒ වගේම බයික් එකේ ඉස්සරහ තියෙන M වින්ග්ලට්ස් නිසා පැයට කිලෝමීටර් 300ක වේගෙන් යද්දි වුණත් කිලෝග්‍රෑම් 17ක ඩවුන් ෆෝස් එකක් දීලා බයික් එක පාරටම තද කරලා තියාගන්නවා. ඒ කියන්නේ වේගය වගේම උපරිම ආරක්ෂාව. මේකේ තියෙන 6 axis IMU පද්ධතිය, ඩයිනමික් ට්‍රැක්ෂන් කන්ට්‍රෝල් සහ ලීන් ඇන්ගල් සෙන්සිටිව් ABS නිසා ඕනෑම වංගුවක ඕනෑම පාරක කිසිම බයක් නැතුව උපරිම පාලනයකින් යුතුව යන්න පුළුවන්. රේස්, රේස් ප්‍රෝ කියන රයිඩින් මෝඩ්ස් හරහා ඔයාට ඕන විදිහට මේ යක්ෂයාව පාලනය කරන්න පුළුවන්. ඇත්තටම මේක ට්‍රැක් එකකටම හදපු සුපිරිම වෙපන් එකක්. අන්තිමටම මේක ඩිසයින් එක ගැන බැලුවොත් මේක කවදාවත් පරණ වෙන්නේ නැති ලෝකෙ දැනට තියෙන ලස්සනම සහ අග්‍රෙසිව්ම සුපර් බයික් එකක්. ඒ ෂාප් නිමාවයි ජර්මන් ස්ටෑන්ඩඩ් එකයි දැක්කම පාරේ යන ඕනෑම කෙනෙක් තප්පරයකට හරි නතර වෙලා බලන එක පුදුමයක් නෙවෙයි. ඉතින් මේ වගේ සක්විති රජෙක්ගේ ඩිසයින් එකට ආස අය පල්ලෙහායින් කමෙන්ට් එකක් දාගෙන යන්න. මේ වගේ තවත් පට්ට වැඩ බලන්න ගියර් අප් SL එකත් එක්කම ඉන්න..